නංගි කැමති නම් නගින්න මං ඩ්‍රොප් කරන්න. ආ නංගි පරිස්සමට. ඒ මොකද අයියේ? නෑ ඉතින් නංගි කොල්ලෙක්ගේ පොඩි කාලේ ඉඳන්ම ආසම හීනයක් තමයි වාහනයක් පදින එක. ඒ හින්දා හොඳ වාහනයක් හම්බුනම පරිස්සම් කරනවා. වාහනයක් පදින එක? What a waste of time. ඒක තේරෙන්නේ නෑනේ. වාහන පදින කලාව ගත්තම නංගි කොල්ල මුලින්ම හුරු වෙන්නේ ජියර් පොල්ල දාන්න. මුල් කාලේ ඉතින් ජියර් පොල්ල එක්කමයි වැඩේ. එතකොට බ්‍රේක් ගහන්න ඉගෙන ගන්න නැද්ද? බ්‍රේකුත් වැදගත්. ඊටත් වඩා හැබැයි හරියට ඇක්සිලරේටරේ දෙන්නයි ඕනේ. නැත්තම් නංගි හදිසි අනතුරු වෙන්න ඉඩ තියෙනවා. අයියට නම් ඉතින් බර වාහන පදින හොඳට එක්ස්පීරියන්ස් එකක් තියෙනවා වගේ. බර වාහන වෙනයි ලොකු වාහන වෙනයි. උපතින්ම වැඩි සල්ලි නැති කොල්ලොන්ට නම් මුලින්ම ලොකු වාහනයක් පදින්න අමාරුයි. මුලින්ම ඉතින් හොඳට තෙල් කරන පොඩි වාහනයක් තමයි පැදලා ඉන්න වෙන්නේ. එතකොට සල්ලි නැතුව ලොකු වාහන පදින අය නැද්ද? ඉන්නවා ඉන්නවා. හැබැයි ලොකු වාහන පැද්දට එහෙම කොල්ලෝ යන්නේ රිම් එකේ. මොකද ඒ වගේ නඩත්තු වියදම් අධිකයි. වාහනේ ඕන්ට වැඩිය පරණ වුණාමත් නඩත්තු වියදම අධිකයි නේද? ඒක තමයි නංගි ගොඩක් කොල්ලෝ බ්‍රෑන්ඩ් නිව් වාහනම හොයන්නේ. අපේ සීයලා ඒ කාලේ නම් ඉතින් කිරික්කලක් කරත්තයක් වුණත් බ්‍රෑන්ඩ් නිව් අරගෙන තමයි පැද්දේ. දැන් නම් ඉතින් අයියේ බ්‍රෑන්ඩ් නිව් වාහන අඩුයි නේද? අඩුයි. අඩුයි නෙමෙයි දුර්ලභයි. අලුත් වාහන දැන් කොම්පැනියෙන් කලින්ම ඕඩර් එක දාලා ගන්න වෙලා තියෙන්නේ. ඒ වුණාට චැසි ඇද වෙලා දුනු බහැපු පරණ වාහන දැන් මොඩිෆයි කරලා පාරේ යන්නේ. හුළඟක්වත් ඇදුන්නේ නෑ වගේ. අයියා නම් ඉතින් වාහන ඔස්තාර් කෙනෙක් වගේ. වාහන පැදලා විවිධ අනතුරු වලට මුහුණ දීලා හොක්ක බිම ඇනගෙන අතේ තියෙන ගානටත් කෙලවගෙන තමයි කොල්ලෝ වාහන ඔස්තාර්ලා වෙන්නේ නංගි. ඒ වුණාට ඉතින් අයියේ ඔය මොන ඔස්තාර් වුණත් අවසානට ලයිසන් ගන්න වෙනවා හරි. අපි ලයිසන් නැතුව වාහන ඕන තරම් පැදලා තියෙනවා නංගි. රට ගාය කොල්ලන්ට මේ රට ගාය මාර විසි හැදුනාම හොඳ වෙන්නේ කවදාද? ඒ රට ගාය.